අයිබෝවන් අපේ රස YouTube channel එක නරඹන්න ඇවිල්ලා ඉන්න ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට පෙන්වන්න හදන්නේ කරවිල ව්‍යංජනයක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒකට මම අරගෙන තියෙනවා මෙතන කරවිල ගෑම් 500ක් වගේ, ගෙඩි දෙකක් වගේ. ඊළඟට මං කරේ ලුණු කුඩු ටිකක් දාගත්තා වතුර භාජනයකට. මොකද මේක කපලා කරවිල ටික කපලා මෙන්න මේ විදිහට කපලා මම මේක විනාඩි 30ක් විතර වතුර භාජනයකට දාලා ඒ ලුණු දාපු වතුර භාජනයට දාලා තියලා තියෙනවා. මේකේ අර තිත්ත ගතිය අයින් වෙන්න. මොකද මම මේ අරගෙන තියෙන කරවිල జాතිය තමයි තිත්තම කරවිල జాතිය. ඉතින් ඒක තමයි වඩාත් ගුණදායකම. ඉතින් ඒක තිත්ත නැතුව උයන විදිහ තමයි අද කියලා දෙන්න යන්නේ. කරවිල ගොඩාක් අය කන්න අකමැති වුණාට මේක තිත්ත නැති වෙන්න කොහොමද හදන්නේ කියලායි කියලා දෙන්න යන්නේ. ඉතින් මේ කරනවා වගේ මේක පැයක් හරි පැය භාගයක් හරි ලුණු කුඩු හරි ලුණු වතුර හරි දාපු වතුරක දාලා තියන්න කෑලි කපලා ඊට පස්සේ වතු ටික පෙරලා උයන්න ගන්න. දැන් මම කරවිල ගෙඩියක් කැපුවා මේ විදිහට කපලා මේ මැද ඇට ටික මේ වගේ හැන්දක් අරගෙන අයින් කරන්න. මේ ඇට දැම්මොත් තවත් තිත්ත ගතිය වැඩි වෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ කෑලි කපා ගන්න තමයි තියෙන්නේ. මේක තිත්ත නිසා ගොඩක් අය කන්න අකමැති එළවලුවක්. ඒ කියන්නේ මේක බැදලා සම්බෝල් හදනවා, ඒ වගේම ව්‍යංජන විදියටත් හදනවා. දැන් අද මං හදන්නේ ව්‍යංජනය. ඉතින් මේක තිත්ත වුණාට මේ කරමිල වල අඩංගු ගුණදායක බව නම් ගොඩාක් ඉහළයි. විශේෂයෙන් කරවිල ගත්තාම විටමින් A සහ C යකඩ වැනි දේවල් අන්තර්ගතයි. ඉතින් මේ හින්දා හිස ගැස් වල නිරෝගී බව රැක ගන්න ගොඩාක් උදව් වෙනවා. ඒ කියන්නේ කොණ්ඩේ යන අය ඉන්නවා නම් කරවිල කණ එක ගොඩක් හොඳයි. ඒ වගේම හැම රැලි විටීම වළක්වනවා. ඒ නිසා හැමේ පැහැපත්කම රඳව ගන්නත් පුළුවන්. තවත් දෙයක් තමයි මේ කරවිල කියන එළවලුවේ කැලරි ප්‍රමාණය ඉතාමත් අවමයි. ඒ වගේම මෙහි තියෙන විශේෂ හැකියාව තමයි පෘෂ්ඨය දහනය කිරීමේ හැකියාව. ඒ නිසා තරබාරුක අයට මේක හොඳ එළවලුවක් බර අඩු කරගන්න උදව් වෙන. ඒ වගේම පිළිකා සෛල විනාශ කරනවා, දියවැඩියාව පාලනය කරනවා. ඒ වගේම අතිරික්ත සීනි දහනය කිරීමේ හැකියාවක් කරවිල වලට තියෙනවා. ඒ නිසා දියවැඩියාව තියෙනවා නම් ඔබට කරවිල මාළුවක් හදාගෙන කන එක ගොඩාක් ගුණදායක වෙනවා. ඉතින් දැන් මම කරවිල ටික ඒ අතරතුර කපා ගත්තා. කපලා මම මේක දැන් කලින් තියලා තිබ්බා පැය භාගයක් විතර ලුණු වතුරේ දාලා. ඊට පස්සේ තමයි මම දැන් මේ ගත්තේ. ඒ විදිහට ගත්තම මේකේ තිත්ත අයින් වෙනවා. ඊළඟට මොනවද මේකට අවශ්‍ය කියලා බලමු අපි. මෙතන අරගෙන තියෙනවා මම රම්පේ කරපිංචා, ඒ වගේම ගොරකාඬු දෙකක් ගත්තා. ඊළඟට ලුණු කපාගත්ත, සුදු ලුණු වගේ දේවල් අවශ්‍ය වෙනවා. ඒ වගේම මීට අමතරව මම මේකට දානවා තක්කාලි එකතු කරගන්නවා. ඉදිච්ච අමු මිරිස් වගේ පාවිච්චි කරාට කමක් නැහැ. මේක තිත්ත නිසා ඒක දැනෙන්නේ නැහැ. පොඩ්ඩක් සැර වුණාට කමක් නැහැ වෙන එළවලු වලට වඩා. අර අපි පොලොස් යන්න ඒ රහට තමයි මේ කරවිල එක හදා ගන්න ඕන. මෙතන ඒ නිසා මම මිරිස් කුඩු අරගෙන තිනවා. ඒ වගේම බෙදපු 3-5 තමයි පාවිච්චි කරන්නේ. තව ලුණු කුඩු, කහ කුඩු අවශ්‍ය වෙනවා. උළුහාල්ලට කීපයකුත් ඕන වෙනවා. මීට අමතරව තක්කාලි ගෙඩි දෙකක් විතර කපලා තියාගෙන ඉන්නවා. ඒ වගේම මිටි කිරි අඩු කෝප්ප දෙකක් විතර ගන්න. ඊළඟට මම මේ වගේ මැටි භාජනයක් ලිපේ තියාගත්තා. ලිපේ තියාගෙන මේකට මම කපාගත්ත සුදු ලුණු මේ විදිහට තෙල් රත් වුණාට පස්සේ දා ගන්නවා. දාගල්ලා මේ ටික පොඩ්ඩක් රන්වන් පාට වෙන්න බැද ගන්න ඕනි. රම්පේ කරපිංචා එකතු කරන්නේ පස්සේ මේ ටික පොඩ්ඩක් රන්වන් පාට වෙන්න හරින්න.
මෙන්න මේ වගේ රන්වන් පාට වුණාට පස්සේ මේකට මම දාගන්නවා කලින් කපාගත්ත කරපිංචා රම්පේ වගේ දේවල් එකතු කරන්න. ඒ ටිකක් චූට්ටක් බැදුනට පස්සේ ඔයාලා කරන්න ඕනේ මේ භාජනය හිමීට බිමින් තියාගන්න. මම මේ කරන පිළිවෙල අනුගමනය කරලා කරවිල එක හදාගන්න. මේ වගේ බිමින් තියාගන්න. මොකද මම මේකට දැන් මිරිස් කුඩු දාන්නයි යන්නේ. මිරිස් කුඩු කළු කරගන්න අලුත් ක්‍රමයක් තමයි මම කියලා දෙන්න යන්නේ. කලින් අපි හැම වෙලාවකම මිරිස් කුඩු වෙනම බැදලා ගත්තේ. නමුත් මේ ක්‍රමයක් ඔයාලට හොඳයි. මෙතන මම තෙල් නම් ගොඩක් දාලා නැහැ බලන්න. තෙල් මේස හැඳි භාගයක් වගේ තමයි දැම්මේ. ලුණු ටික බැද ගන්න විතරක්. ඊට පස්සේ මම වළඳ බිමින් තියලා මිරිස් කුඩු තේ හැඳි 3ක් විතර දාගන්නවා. මොකද කරවිල එක කිරට හැදුවාම ටිකක් තීත්ත වැඩි නිසා අපි මිරිස් ටිකක් දාගන්නවා. වෙන එළවලු හදනවා වගේ නෙවෙයි. ඊට පස්සේ බැදපු 3-5 තේ හැඳි 2ක් දාගන්නවා. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න. මේක අපි ලිපේ තියෙද්දි දාගත්තා නම් මේ ටික පිච්චිලා යන්න පුළුවන්. ඒක ගොඩක් කල්පනාවෙන් කරන්න ඕනේ. ඒකයි මං කිව්වේ වළඳ හරියේ බිමින් තියාගන්න. බිමින් තියාගෙන මේ ටික දාගෙන මෙහෙම චුට්ටක් හැලිය රස්නෙන් මේ ටික බැද ගන්න. බැදගෙන ඊළඟට අපේ ඉතුරු ගොරකා ඒ වගේම කරපිංචා රම්පේ තක්කාලි අමු මිරිස් වගේ දේවල් මේකට දාගන්න. දාලා ගොරකා අණ්ඩත් එකතු කරගන්න. ඊළඟට කපාගත් කරවිල ටික මේ විදිහට දාගෙන කලවම් කරගන්න. හරි දැන් මේක මේ විදිහට කලවම් කරගෙන ඊට පස්සේ ආපහු ලිපේ තියලා පිස ගන්න ඕනේ. දැන් මම තව දාපු නැති කහ කුඩු පොඩ්ඩක් දාගන්නවා. මේක අපි කලුවටනේ හදන්නේ. ඒ හින්දා කහ කුඩු තේ හැඳි කාලක් වගේ දාගත්ත නම් ඇති. කරවිල වල ප්‍රමාණයට ඔයගොල්ලෝ ඒක දාගන්න. ඊළඟට ලුණු දැම්මේ නැහැ. ලුණු කුඩු දාගන්නවා තේ හැන්දක්. රස පදමට ඒවා එකතු කරගන්න. ඊට පස්සේ උළුහාල් ඇට කීපයක් උළුහාලට 5ක් දැම්මහම ඇති. දැන් මේක හොඳට කලවම් කරලා ආපහු ලිපේ තියන්න ඕනි. දැන් මේ මම වළඳ බිම තියලා තමයි මේ ටික කරන්නේ. දැන් ඔයගොල්ලෝ මේක ලිපේ තියලා මේව කරන්න ගියා නම් මේක එකපාරට අල්ලන්න පුළුවන්. ඒකයි හැලිය අල්ලන්න නිසා මේ විදිහට මම කරන්න කිව්වේ. වැඩි තෙල් පාවිච්චි කරන්න ඕනෙත් නෑ මේ විදිහට ඉවුවොත්. දැන් ඊළඟට මේක ආපහු ලිපේ තියලා බලන්නකො මම කරන දේ. දැන් ලිප තියෙන්නේ මදගින්නේ. මම දර ඇදලා තියෙන්නේ. ඔයගොල්ලොත් ගෑස් එකේ වෙනවා නම් ඒකත් ලිප මදගින්නේ තියලා මේක මෙහෙම කලවම් කරලා හොඳට වහලා තඹ ගන්න ඕනේ විනාඩි 3ක් වගේ. වහලා තියෙන්නේ මේක අර ලිපේ රස්නෙන් මේ කෑලි වලට මේ 3-5 ටික බදන්න තමයි මම මේ විදිහට කරන්නේ. ඊට පස්සේ විනාඩි 3ක් වගේ ගියාට පස්සේ මම දැන් ආපහු මේක අරිනවා. දැන් බලන්න මේක මැරිනේට් වෙලා වගේ තියෙනවා. හොඳට 3-5 අල්ලලා තියෙනවා කෑලි වලට. බලන්න. හොඳ සුවඳකුත් එනවා. දැන් මේ වෙලාවේ තමයි මම හදාගත්ත මිටිකිරි අඬු කෝප්ප දෙක මේ විදිහට දාගන්නේ. ඒකත් දාලා ආපහු දැන් ලිප පත්තු කරන්න. දැන් ලිප පත්තු කරාට කමක් නැහැ. මෙන්න මේ වගේ ගානට කිරි තිබ්බහම ඇති. ඊට පස්සේ මේක වහලා විනාඩි 5ක් 10ක් වගේ තැම්බෙන්න තියන්න. කෑලි තැම්බෙන ප්‍රමාණය තමයි ඒක. කෑලි තැම්බෙන්න තියන්න. වහලා මදගින්නේ තඹ ගන්න. කරවිල එක ඇරලා බලනවා. දැන් ඔයාලට පේනවා ඇති මම දාපු මිටිකිරි ටික එනුවේ ඉස්සලා මැරිනේට් කරා. ඒ ඔක්කොමත් එක්ක විනාඩි 10ක් යනකොට කරවිල එක මේ විදිහට තැම්බිලා තියෙනවා. ඒ වගේම කෑලි වලට හොඳට 3-5ත් කෙරිත් බැට එකක් වගේ අල්ලලා තියෙන හින්දා ආසාවෙන් කන්න පුළුවන්. තිත්ත ගැටියත් මේකේ
අඩුයි. ඉතින් ඒ නිසා ඔයාලත් මම මේ කියපු විදිහට කරවිල උයලා කාලා බලන්න. ඉතින් ඔයාලට හිතන දේවල් අපේ channel එකට කමෙන්ට් විදියට දාන්න. ඒ වගේම ලයික් කරලා යාළුවන් අතර ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා. ඒ වගේම පහතින් නැති බෙල් අයිකන් එක ක්ලික් කරන ගමන් අපේ channel එක subscribe කරන්න. එතකොට හැමදාම මම දාන වීඩියෝ ඔයාලට බලන්න පුළුවන්. මේ වගේ දේවල් වෙනස් විදිහට උයන විදිහ බලා ගන්න පුළුවන්. ඉතින් හැමදාම අපේ channel එකත් එක්ක රැඳී ඉන්න කියන ආරාධනය කරන ගමන් ඔයාලගෙන් සමු ගන්නවා. ඔබට සුබ දවසක්. අයබෝවන්.